දුල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ pathola රෝස් හදා ගන්නා විදිය. pathola කැල මේ විදිහට සුද්ධ කරලා කපලා මේ මදේ මෙන්න මේ විදිහට අස් කරන්න. මාස් කරන්න. ඒ විදිහට හදාගත්ත pathola ග්‍රෑම් 500ක් මෙතන තියෙන්නේ. මෙතන අල ග්‍රෑම් 200ක් තම්බලා පොඩි කරගත්තු රසපදමට ලුණු එන්සාල්ට කීපයක් මාළු ග්‍රෑම් 200ක් මාළු තම්බලා පොඩි කරගෙන මේ තියෙන්නේ. මේ රතු ලුණු පොඩියට කපා ගන්නපු සුදු ලුණු කරපුංච අවමිරිස් මේ තියෙන්නේ. මේ ගම්මිරිස් කුඩු මේ කහ කුඩු පාම් පිටි 150ක් විතර මේ අරන් තියෙන්නේ. බිස්කට් කුඩු. එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. සුදු ලුණු එකතු කරනවා. ටෙම්පරාදුවට. කරපුංජ අවමිරිස්. රතු ලුණු. කපාගත්ත රතු ලුණු. එන්සාල් කුඩු එකතු කරගන්නවා. මාළු ටික දැම්මා. ගම්මිරිස් දැම්. අල එකතු කරනවා. කකුල් මිශ්‍රණය බා ගන්නවා දැන්. pathola කෑලි වලට දැන් අපි මිශ්‍රණය පුරවනවා. පොඩි අල කෑල්ලක් කරන් දෙපැත්තට මෙහෙම තියලා තද කරන්න. රෝස් හැදීම සඳහා පිටි මිශ්‍රණය හදා ගන්න හදන්නේ. කහයි පාම් පිටි වතුරයි තුන එකතු කරලා මේ මිශ්‍රණය හදා ගන්නවා. කට් රෝස් හැදීම සඳහා. මේ විදිහට හදා ගන්න මිශ්‍රණය. රෝස් බැදීම සඳහා චාච්චුට තෙල් දානවා. දෙපාරක් දාන්න ඕනේ මේ විදිහට. මේ pathola සුද්ධ කරලා මේ මද අස් කරලා නටන උණු වතුර එකේ ලුණු පොඩ්ඩක් දාලා උණු වතුර එකේ දාලා ගත්තත් හොඳයි. අපි ගත්තේ මේ සුද්ධ කරපු ගාම. වතුර බේරෙන්න ආරෙන්න ඕනේ. හැබැයි එහෙම දැම්මුත් දුල පුතාලට මම කියලා දීලා ඇති pathola රෝස් හදන විදිය. මේ හැදුවේ රෝස් තමයි. මේ වගේ ඕගොල්ලොත් pathola රෝස් හදලා කාලා බලලා එහි ඇති ගුණදෝෂ මාහට කියන්න. අපේ ගෙදර ඉන්න මුණු පුරාලා මිනිපිරීලා එක්කෙනෙක්වත් pathola වියලා දුන්නට කැමති නෑ. අද මම මේ විදියට හදලා දුන්නා pathola. මේ කාලා බලන්න මේ රෝස් එකක් කියලා. ඒගොල්ලෝ pathola කෑවා. ඕගොල්ලොත් මේ විදියට හදලා කාලා බලන්න. වෙනද කෑල්ලක් කාපු නැති ළමයි අද රෝස් දෙක කෑවා. දුල පුතාලාට බුදු සරණයි දෙවි පිහිට